Hello everyone. ඉතින් අද මේ අපි ඇවිල්ලා ඉන්නේ දැන් ඉන්නේ රෙජිස්ට්‍රි එක ගාව. මෙහි තියෙන. ඉතින් අපි මේ ආවේ අද අපේ knowledge test එක කරන්න Alberta driving license එක ගන්න. ඉතින් මේකේ පොඩි steps ටිකක් කියන්නම් අද අපි කරපු දේවල්. knowledge test එක ලියන්න ඕනේ මුලින්ම අපි ඒ කියන්නේ අපේ ලංකාවේ වගේම road test එකක් පාස් වෙන කලින් knowledge test එක ලියලා මෙහි තියෙනවා GDL program කියලා. graduate driver licensing කියලා. ඉතින් ඒ ප්‍රෝග්‍රෑම් එකට මුලින්ම එන්ටර් වෙන්න නම් අපි knowledge test එක කරන්න. ඊට පස්සේ කියන්න තියෙන දේ තමයි දැන් ලංකාවේ අපේ ලයිසන් එකක් තියෙනවා නම් අපිට එක්ස්පීරියන්ස් පෙන්නලා knowledge test එක කරාට පස්සේ කියන්නේ කියන අමතක දේ තමයි knowledge test එක කරාට පස්සේ සාමාන්‍යයෙන් අවුරුද්දක් ඉන්න ඕනේ driving test එකකට eligible වෙන්න. ඔයාලට ලයිසන් එකක් ලංකාවේ නැති කෙනෙක් නම් මුලින්ම ලයිසන් එකක් වෙහෙන් නම් ගන්න. knowledge test එක ලිව්වම ඔයගලන්ට class 5 කියලා class 7 කියලා තමයි ඒ GDL ලයිසන් එක දෙන්නේ. 7 කියලා තමයි ලයිසන් එක දෙන්නේ. ඒක කරලා ලංකාවේ ලයිසන් නැති කෙනෙක් නම් ඔයගොල්ලෝ අවුරුද්දක් ඉන්න ඕනේ. ඉඳලා තමයි road test එක කරලා class 5 කියන ලයිසන් එක ගන්න. දැන් අපි දෙන්නගෙම ලංකාවේ එක්ස්පීරියන්ස් තිබ්බනේ. ඔව්. එයාලා ලංකාවේ ලයිසන් එකක් තියෙන කෙනෙක් නම් ලංකාවේ ලයිසන් එක මෙහෙට සරෙන්ඩර් කරලා ඔයගලන්ට road test එක ලියලා knowledge test එක ලියලා ලංකාවේ ලයිසන් එක දීලා ඒ කියන්නේ ඔයගොල්ලෝ එකෙන් ඔයගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් තියෙනවා කියලා පෙන්නලා ඊට පස්සේ අවුරුද්දක් ඉන්නේ නැතුව ඔයගලන්ට පුළුවන් class 7 ඒ කොලේ ගෙදරට ආවට පස්සේ road test එක කරලා class 5 ලයිසන් එක ගන්න. එතකොට ඔයාලා මෙහෙට කියන්නේ ආපු ගමන් ලයිසන් එක ගන්නවා නම් ඔයගොල්ලෝ මෙහි ID එක ගන්න ඕනේ නැහැ. ID එකයි ලයිසන් එකයි දෙකෙන් එකයි තියාගන්න පුළුවන් Alberta වල. මේ Alberta වලට සම්බන්ධව අපි කියන්නේ. එතකොට ඔයාලා මෙහෙට මුලින්ම ආපු ගමන් ගන්නවා නම් ලයිසන් Alberta ID එක ගන්න නැතුව කෙලින්ම ලයිසන් ටෙස්ට් එක ලියලා ලයිසන් එක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ලයිසන් එක ගනිද්දී ඔව් වෙනමයි සල්ලි ගෙවන්න වෙනවා. $30ක් විතර ගෙවන්න වෙනවා ලයිසන් මේ ID එක වෙනම ගන්න. ඒ කියන්නේ knowledge test එකට ඔයගලන්ට $17ක් යනවා. ඊට පස්සේ ලයිසන් ඒ කාඩ් එකට $37යි. $28යි මට. ආ එහෙනම් මට 37ක් ගත්තා. කුමාරි මං හිතන්නේ ඔයගලන්ගේ ස්ටඩි ඔව් ඒක බලන්න. මට කුමාරි 28යි ගියේ. මං හිතන්නේ ඒක නිකුත් කරන අවුරුදු ගානට වෙන්න ඇති සමහර විට. එතකොට ඒ ගාන අනුව වෙනස් වෙනවා. ඒක ගෙවලා ඒක ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට પાස්පෝර්ට් එකෙනුයි ස්ටඩි පර්මිට් එකෙනුයි ස්ටඩි කරන කෙනෙක්ට නම් ගන්න පුළුවන්. ඒ කියන්නේ මුලින්ම එනවනේ. වාගේ දැන් අපි මෙහෙට ඇවිල්ලා ආපු ගමන් අපි කරේ ඩ්‍රයිවිං ලයිසන් එක ගත්තේ නැහැ. කෙලින්ම අපි මෙහෙ Alberta ID එක ගත්තේ. එතකොට මෙතෙන්ට ඇවිල්ලා Alberta දැන් එහෙම ID එක තියෙන කෙනෙක් නම් Alberta ID එක දීලා වැඩි ඉතුරු ටිකට් knowledge test එක කරන වැඩේ ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මුලින්ම එන්නේ ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න නම් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ ඔයගොල්ලන්ගේ ස්ටඩි පර්මිට් එකයි ඔයගොල්ලන්ගේ પાස්පෝර්ට් එකයි ඉන්න තැන මේ proof of ඒ කියන්නේ අපේ rental agreement එකක් පෙන්වන්න. ওই ටික තමයි ඕනේ රෙජිස්ට්‍රේට් එකේ ડોකියුමන්ට් ටික. يعني work permit එන කෙනෙක්ටත් එහෙම තමයි නේද? ඒතර ස්ටඩි පර්මිට් එක ඒක වෙනකොට work permit එක පෙන්වන්න පුළුවන්. ඒ ඔය ටික තමයි තියෙන්නේ. ස්ටුඩන්ට්ස්ලාට මෙහි ස්ටඩි පර්මිට් එකෙන් ඩ්‍රයිව් කරන්න පුළුවන් වුණාට work permit ආയിട്ട് බෑ. එතකොට ඔයාලා ආපු ගමන් මෙහි ID එක ගන්න නැතුව කෙලින්ම ලයිසන් එක ගන්න පුළුවන් නම් හොඳයි. ආපු ගමන් ටෙස්ට් එක ලියලා එහෙම ගන්න. ඒකට පොතක් තියෙනවා. ලංකාවේ වගේම තමයි. ඒක චුට්ටක් කියවලා චුට්ටට මේ ටිකක් තියෙනවා ඒක කියවන්න. ඒක කියවලා ඊට පස්සේ ඒකේම අහන ප්‍රශ්න ටිකක් තමයි තියෙන්නේ. ප්‍රශ්න 30ක් තියෙනවා. 30න් ඔයගොල්ලෝ පළවෙනි කියන්නේ ටච් ස්ක්‍රීන් එකේ තියෙන්නේ. ඒතර ඔයගොල්ලන්ගේ පළවෙනි ප්‍රශ්න 25 හරි ගියොත් එතනින් ටෙස්ට් එක ඉවරයි. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ප්‍රශ්න ස්කිප් කරන්නත් පුළුවන්. හැබැයි ඒ ස්කිප් කරාට පස්සේ කියන්නේ ටෙස්ට් එක අන්තිමේදී මේ ප්‍රශ්න ටික ආපහු එනවා. ප්‍රශ්න 30යි කොහොමද තියෙන්නේ. පළවෙනි 6 වැරදුනොත් ඒ කියන්නේ මුලින්ම 6ක් වැරදුනොත් එතනින් ඔයගොල්ලෝ ෆේල්. එතකොට ආපහු ටෙස්ට් එක කරන්න පුළුවන්. $17ක් දීලා මම හිතන්නේ එක දවසකට එක ටෙස්ට් එකයි කරන්න පුළුවන් පොතේ තියෙන විදිහට. එහෙම නැත්නම් පළවෙනි 25 ඔයගොල්ලන්ගේ හරි ගියොත් ඒත් පාස්. 25ක් හරි ගියොත් ඔයගොල්ලෝ පාස්. එතකොට තමයි ඔයගොල්ලන්ට කවුන්ට් එකට ගිහිල්ලා පාස් වුණා කියලා එතකොට ඒගොල්ලෝ අර ක්ලාස් 7 කොලේ ඔයගොල්ලන්ගේ අතට දෙනවා. ඊට පස්සේ ඒක ඊමේල් එකකින් කාඩ් එකක් හරි මොකක් හරි ගෙදරට ඊමේල් නෙමෙයි කාඩ් එකක් ගෙදරට එනවා කාඩ් එක. ඊට පස්සේ තමයි road test එක කරන්න පුළුවන් ලයිසන් තියෙන එක. يعني අද දුන්නේ අපිට ටෙම්පරරි කොලයක් විතරයි. ඒක දවස් 30කට විතරයි වළංගු. ඒකට සති දෙකකින් ඒගොල්ලෝ කිව්වා ලයිසන් එක ගෙදරට එවනවායි කියලා. ඒක හැබැයි අර මං කිව්වා වගේ ක්ලාස් 7 එක.
රෝඩ් ටෙස්ට් එකක් පාස් වෙලා නැහැ. අපිට කෙනෙක්ව එහා පැත්තේ තියාගෙන පදින්න පුළුවන් වැලිඩ් කෙනෙක්ව එහා පැත්තේ තියාගෙන ලයිසන් එකක් තියෙනවා. ඇඩ්වාන්ස් ලයිසන් එක තියෙන කෙනෙක්ව තියාගෙන පදින්න පුළුවන්. ඔය ටික තමයි විස්තරේ නේද? අපි ආයි ඉතින් ඊළඟට තියෙන ඩ්‍රයිවිං ටෙස්ට් එක ඒක වෙලාවදී ආයි හම්බෙනවා. ඉතින් අර කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ ඇල්බර්ටා ඩ්‍රයිවිං ලයිසන් එක ගන්නවා නම් මුලින්ම කරන්න ඕනේ නොලෙජ් ටෙස්ට් එක ගන්න එක. ඉතින් දැන් මම මේ කියන්න යන්නේ නොලෙජ් ටෙස්ට් එක කරාට පස්සේ ඒක පාස් වුණාට පස්සේ ඊළඟට කරන්න ඕන පියවරවල් ගැන. ඉතින් ඔයගොල්ලෝ නොලෙජ් ටෙස්ට් එක පාස් වුණාම ඔයගොල්ලන්ට හම්බෙනවා අර කිව්වා වගේ ටෙම්පරරි ලයිසන් එකක්. ඉතින් ලංකාවේ ලයිසන් තියෙනවා නම් ඔයාලට ඊට පස්සේ පුළුවන් රෙජිස්ට්‍රේෂන් කතා කරලා ඒගොල්ලන් කියනවා සාමාන්‍යයෙන් සතියක් දෙකක් විතර යද්දී ඔයගොල්ලෝ ඩ්‍රයිවිං ටෙස්ට් එකකට එලිජිබල්ද කියලා කෝල් කරලා කියනවා කියලා. ඒ කියන්නේ කෝල් කරලා ඇහුවාම ඒගොල්ලොන්ගේ විස්තර දැනගන්න පුළුවන් එලිජිබල්ද නැද්ද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට අපේ දෙන්නගෙම ඉතින් ලංකාවේ ලයිසන් තිබ්බ හින්දා අපිට ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් තිබ්බ හින්දා අපි ලංකාවේ ලයිසන් එක මෙහෙ සරෙන්ඩර් කරන්න ඕනේ. ඒක කරාට පස්සේ ඒගොල්ලෝ අපි කෝල් සතියකින් විතර කෝල් කරාම ඒගොල්ලෝ කිව්වා ඔයගොල්ලෝ එලිජිබල් කියලා ඇවිල්ලා තියෙනවායි කියලා රෝඩ් ටෙස්ට් එකකට. ඉතින් ඊළඟ පියවර වුණේ අපි මෙහි සාමාන්‍යයෙන් නීති ගොඩක් වෙනස් අනික වම් පැත්තෙන් එලවන්නේ. ඉතින් ඒ හින්දා ඕනම කෙනෙක් මෙහි ලයිසන් එක ගන්න කලින් ඉතින් පොඩ්ඩක් ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ගාවට යන එක ගොඩක්ම රෙකමන්ඩ් කරන දෙයක් මං. ඉතින් මුලින්ම يعني තමන් කොච්චර කන්ෆිඩන්ට් වුණත් ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ගාවට යන්න. ඉතින් ඔය විදිහට මම මුලින්ම කරේ මෙහි යාළුවන්ගේ මාර්ගයෙන් ඒගොල්ලෝ කලින් ලයිසන් ගත්ත කට්ටියකින් අහලා ඉතින් ඒ විදිහට ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් හොයාගත්තා. ඉතින් එයා සාමාන්‍යයෙන් මෙහි ඉන්ස්ට්‍රක්ටර්ස්ලා ලෙසන් එකක් දෙද්දි ඩ්‍රයිවිං ලෙසන්ස් දෙද්දි සාමාන්‍යයෙන් පැයකට $50ක් 60ක් ඒ වගේ අතර ප්‍රමාණයක් අය කරනවා. ඉතින් ඔයගොල්ලෝ තීරණය කරන්න ඔයගොල්ලෝගේ පළවෙනි දවසේ ගියාම සාමාන්‍යයෙන් එයා කියනවා ඉන්ස්ට්‍රක්ටර් ඔයාට ඔයාගේ එළවන විදිය හොඳයි නම් මෙහි නීති වලට ඔයා හොඳට ඒව බලලා ඒ දේවල් කරනවා නම් එයා සාමාන්‍යයෙන් කියනවා ඔයාට ගොඩක් ලෙසන්ස් ගන්න ඕනේ නැහැ. ඔයාට තව ලෙසන්ස් දෙක තුනක් ගියාම ඔයා ඩ්‍රයිවිං ටෙස්ට් එක බුක් කරන්න කියලා. ඉතින් ওই විදිහට මම පළවෙනි දවසේ ගියාට පස්සේ එයා කිව්වා තව ටිකක් බලලා අපි බුක් කරමු කියලා ඩ්‍රයිවිං ටෙස්ට් එකක්. ඊට පස්සේ මෙහි තියෙනවා සාමාන්‍ය වෙබ්සයිට් වලින් ඔන්ලයින් බුක් කරන්න පුළුවන් ඩ්‍රයිවිං ටෙස්ට් එක. ඉතින් එතකොට එයා අපිට තනක් කියනවා මේ ඒකත් කරන්න ඕන රෙජිස්ට්‍රේෂන්ම තමයි අර කලින් ටෙස්ට් එක කරා වගේම. ඉතින් ටෙස්ට් එක ඔන්ලයින් අපිට බුක් කරන්න පුළුවන්. ඒක $140 ගාණක් විතර යනවා. මම මේ කියන්නේ ඇල්බර්ටා ප්‍රොවින්ස් එකේ විස්තරේ. ඉතින් ඇල්බර්ටා ප්‍රොවින්ස් එකේ සාමාන්‍යයෙන් $100 ටැක්ස් ඔක්කොම එක $140ක් ඒ වගේ ප්‍රමාණයක් යනවා ඩ්‍රයිවිං ටෙස්ට් එක බුක් කරද්දී. ඉතින් ඊට පස්සේ ඒගොල්ලෝ දිනේ වෙලාව ඒව ටික දැම්මට පස්සේ කන්ෆර්මේෂන් ඊමේල් එකක් එවනවා. ඔයා මෙන්න මෙදාට ඩ්‍රයිවිං ටෙස්ට් එක කරන්න එන්න කියලා. ඊට පස්සේ ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ ඔයා අහපව් එදා දවසේ රෙජිස්ට්‍රේට යන්න ඕනේ. රෙජිස්ට්‍රේට ගිහිල්ලා ඊට පස්සේ රෙජිස්ට්‍රේදී ඔයාලා කියනවා රෙජිස්ට්‍රේදී එතනින් කියනවා සාමාන්‍යයෙන් පැය භාගයකට විතර කලින් එන්න කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් එදා උදේ ගිහිල්ලා උදේ හරි Tamanට තියෙන වෙලාවට ගිහිල්ලා කලින් චෙක් ඉන් වෙන්න ඕනේ. ඒකෙදී ඔයා පෙන්වන්න ඕනේ වාහනේ කියන්නේ දැන් මම නම් පාවිච්චි කරේ ඉන්ස්ට්‍රක්ටර්ගේම වාහනේ. ඒ කියන්නේ Taman පුරුදු වෙච්ච වාහනේමයි ඩ්‍රයිවිං ඉන්ස්ට්‍රක්ටර්ගේ. ඉතින් ගොඩක් වෙලාවට මෙහි ඉන්න කට්ටිය ඒවා ඔයගොල්ලන්ට දෙනවා එයාගේ ටෙස්ට් එකට ඒ වාහනේ. ඉතින් ඒකටත් ඒගොල්ලෝ වෙන මුදලක් අය කරනවා. $50 ඉඳන් 100 වෙනකන් වගේ වේරි වෙන මුදලක් අය කරනවා. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් ඉන්ස්ට්‍රක්ටර්ගෙන් වාහනේ අරගෙන එදා උදේ හරි යන වෙලාවේ ඔයගොල්ලන්ගෙන් අහන්නේ රෙජිස්ට්‍රේෂන් අහනවා ඩොකියුමන්ට් කීපයක්. පළවෙනි එක තමයි ඔයාගේ කලින් දීපු නොලෙජ් ටෙස්ට් එක පාස් වුණා කියන ඩොකියුමන්ට් එක. ඊට පස්සේ ඔයගොල්ලෝ ඩ්‍රයිවිං ටෙස්ට් එක බුක් කරා කියන ලියවිල්ල. ඊට පස්සේ ඒක ඔයාට ආපු ඊමේල් එක පෙන්වන්න පුළුවන්. ඊළඟට පෙන්වන්න තියෙන්නේ ඔයාගේ අර පාවිච්චි කරන වාහනේ දා ටෙස්ට් එකට යන වාහනේ ලයිසන්ස් කියන්නේ රෙජිස්ටර් කරපු ඒවයි ඒකේ ඉන්ෂුරන්ස් ඒ දෙක පෙන්වන්න ඕනේ. ඉතින් ওই ටික පෙන්වුවට පස්සේ කියන්නේ මොකද තමන්ගේ ප්‍රයිවට් වාහනයක් අරන් එනවා නම් වෙන කාගේ හරි ඒකෙත් කියන්නේ ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ගේ නැත්නම් ඒකෙත් මතක ඇතුව ඒගොල්ලෝ රෙජිස්ට්‍රේෂන් එකයි ඒකේ ඉන්ෂුරන්ස් දාලා තියෙන ඒ ඩොකියුමන්ට්ස් ටිකත් වෙනම අරන් යන්න ඕනේ. ඉතින් ওই ටික බලලා
එයා කියනවා එක්සැමින් එනකන් ඉන්න කියලා උදේවරුේ එතන. ඊට පස්සේ එතන වෙනම් වේටිං ඒරියා එකක් තියෙනවා. ඊට පස්සේ ඉන්ස්ට්‍රක්ටර් ඇවිල්ලා අපිට එයාව හඳුන්වලා දෙනවා මම තමයි ඉන්ස්ට්‍රක්ටර් මෙහෙමයි කියලා. ඊට පස්සේ ඉතින් එදා වෙන්නේ ඔයාගේ මුලින්ම වාහනයට නැගලා එයා අපිට කියනවා මුලින්ම අපේ සිග්නල් ලයිට්ස් වැඩද කියලා චෙක් කරනවා. ඉස්සරහා සහ පිටිපස්සේ ඊළඟට එයා ආයි චෙක් කරනවා හෝන් එක. ඊට පස්සේ ආයි චෙක් කරනවා එමර්ජන්සි ලයිට්ස් ඒ වගේ දේවල් ඔක්කොම චෙක් කරලා බලලා ඊට පස්සේ තමයි වාහනේ ටෙස්ට් එක පටන් ගන්න. ටෙස්ට් එක පටන් ගන්න කලින් එයා කියනවා මම ඔයාට කියන්නේ වමට හරවන්න දකුණට හරවන්න කෙලින් යන්න ඒ වගේ දේවල් විතරයි එයා කියන්නේ. ඊට පස්සේ පැරලල් පාකින් නම් පැරලල් පාකින් කරන විදිහ ඒ ටික තමයි එයා ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙන්නේ. වෙන මුකුත් අපිට කියන්නේ නැහැ මේ විදිහට යන්න කියලා. ඉතින් Taman දැනන් ඉන්න ඕනේ පාරේ කොතනද නවත්තන්නේ, කොතනින්ද හරියට හරවන්නේ, කොච්චර වෙලාවකින්ද හරවන්නේ, ඒ වගේ දේවල් දැනන් ඉන්න ඕනේ හරියටම ප්‍රැක්ටිස් වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඔය විදිහට පාරේ යද්දි එයාගාව තියෙන iPad ඒ කියන්නේ ටැබ්ලට් එකක් තියෙනවා. ඉතින් මේ ටැබ්ලට් එකේ Taman වැරදි කරොත් එයා මාක් කරගන්නවා. ඉතින් ඕකේ වෙන්නේ ලකුණු ස්කෝරින් සිස්ටම් එකක් තියෙන්නේ. අපිට මුලින් ලකුණු ප්‍රමාණයක් හම්බ වෙනවා. ඊට පස්සේ Taman කරන වැරදි වලට ලකුණු අඩු වෙවි යනවා. ඉතින් Taman මට මතක විදිහට හරියටම ලකුණු 75ක් වෙනකන් අඩු වෙන්න පුළුවන්. හැබැයි 75 තමයි ලිමිට් එක. 75ට වඩා අඩු වුණොත් Taman ටෙස්ට් එක ෆේල් වෙනවා. ඉතින් අර මෙහි තියෙන ගොඩක් වෙලාවට ෂෝල්ඩර් චෙක් කියලා දේවල් තියෙනවා. ඊට පස්සේ හරියට පාක් කරගන්න හැටි ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා ටෙස්ට් කරන. ඊට පස්සේ දැන් ඇඩ්වාන්ස් ටෙස්ට් එක කියලා එකක් තියෙන්නේ. ඉතින් කෙලින්ම අර කලින් වගේ ටෙස්ට් එක කරලා අවුරුදු 2ක් ඒ කියන්නේ ඩ්‍රයිවිං නෝමල් ඩ්‍රයිවිං ටෙස්ට් එකක් කරලා අවුරුදු 2ක් ඉන්න උවමනාවක් නැහැ. දැන් කෙලින්ම ඇඩ්වාන්ස් ක්ලාස් 5 ලයිසන් එක කෙලින්ම ගන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි තියෙන්නේ. ඉතින් අර විදිහට තමන්ගේ වැරදි කරන්න නැතුව හරියට ටර්ම් ටෙස්ට් එක කරොත් ඊට පස්සේ ඇවිල්ලා එයා පැහැදිලි කරනවා යහපව් එක්සැමිනර් මේ ඔයා කරපු වැරදි මෙන්න මේවා. ඔයා ඉතින් මෙන්න මේ වැරදි වුණා. මෙහෙම දාද්දිවා වැරදිට කරේ. ඒ හින්දා මම මෙන්න මේ පොයින්ට් එක කැපුවා කියලා ඊට පස්සේ කියනවා ඔයා පාස් කියලා. ඉතින් ඔහොම තමයි ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න වැඩේ වෙන්නේ. ඊට පස්සේ එයා කියනවා ඇතුළට යන්න කියලා අහපව් රෙජිස්ට්‍රි ඇතුළට. ඊට පස්සේ රෙජිස්ට්‍රි ඇතුළේදී එයා කියනවා එයා තමන් පාස් කියන්නේ මම පාස් වෙච්ච දේ එතන රෙජිස්ට්‍රි ඉන්න ඒජන්ට් කියනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අර අපේ ඩොකියුමන්ට් එක කලින් තිබ්බේවා එයාට බාර දීලා ඊට පස්සේ එයා අලුතෙන් අහපව් ටෙම්පරරි කොලයක් අපිට දෙනවා ගෙදරට හරි ලයිසන් එක එනකන් මේකෙන් ඔයාට දැන් පදින්න පුළුවන් කියලා වාහනේ. ඉතින් මෙහෙත් ක්ලාස් 5 එක ඇඩ්වාන්ස් ලයිසන් එක තියෙද්දි කෙලින්ම ක්ලාස් 5 තියෙද්දි ඔයාට පුළුවන් ග්‍රැජුවේට් ක්ලාස් 7 තියෙන කෙනෙක් එහා පැත්තේ තියාගෙන එයාට පුරුදු කරගෙන යන්න උනත් පුළුවන්. ඒ ෆැසිලිටි එක තියෙනවා ක්ලාස් 5 එක ගත්තාම. ඉතින් ඕක තමයි ඩ්‍රයිවිං ලයිසන් එක ගත්ත එකේ කතන්දරේ. ඉතින් බොහොම මෑතකදී ගත්තේ මම ලයිසන් එක. ඉතින් සෑහෙන එෆිෂන්ට් ඔක්කොම ඔන්ලයින් තියෙනවා. තමන්ට කිසි ගැටලුවක් නැතුව ඒවා බුක් කරගන්න ඒවා සල්ලි ගෙවන ඒවා ක්‍රෙඩිට් කාඩ් වලින් කරන්න පුළුවන්. ඒ වගේම ටෙස්ට් එකත් හරි වෙලාවට එතනට ගියාම ඒගොල්ලෝ පරක්කු වෙන්නේ නැතුව එක්සැමිනර් හරි වෙලාවටම එනවා. හරි වෙලාවටම ටෙස්ට් එක කරනවා. ඒ විදිහටම වැඩේ වෙනවා. ඊට පස්සේ ඔයාලට ලයිසන් එක අරන් එන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ සතියකින් සති දෙකකින් විතර ඔයාලට print කරපු අලුත් ලයිසන් එක ගෙදරට එනවා. එතනින් අහනවා ඕනනම් ඔයා කලින් ලයිසන් එකක් තිබ්බනම් ඒකේ ෆොටෝ එක ඒකම තියන්නද නැත්නම් අලුතින් ෆොටෝ එකක් ගන්නද ඒ වගේ කරලා ඊට පස්සේ එතනින් අපි අස්සම් කරන්නත් තියෙනවා. අස්සම් කරලා ලයිසන් එක අරන් එන්න තියෙන්නේ. ඉතින් ඕක තමයි ලයිසන් එකේ කතන්දරේ. ඉතින් මේක ෂෙයා කරන්න කියලා හිතුවේ ගොඩක් කට්ටිය අහලා තිබ්බා මෙහි ලයිසන් එක ගන්න ගැන කියලා පොඩ්ඩක් කියන්න කියලා විස්තරයක්. ඉතින් ඒ හින්දා තමයි මේ විස්තරي කියන්න කියලා හිතුවේ. ඉතින් මේ වගේ තවත් ඉන්ෆර්මේටිව් වීඩියෝස් අපි ගොඩක් දාලා තියෙනවා මේ channel එකේ. ඉතින් channel එකට අලුතින් එකතු වෙච්ච කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලාත් ඉල්ලනවා. ඉතින් දිගටම රැඳිලා ඉන්න මේ වගේ අලුත් වීඩියෝස් ඉස්සරහට අරන් එන්නම්. එහෙනම් බොහොම ස්තුතියි channel එකේ බැලුවට. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. Thank you.